ඇප් එකට කොහොමද ලොග් වෙන්නේ කියලා. ඔයගොල්ලොන්ගේ ජංගම දුරකථන අංකයට තමයි රෙජිස්ට්‍රේෂන් එක වෙලා තියෙන්නේ. මෙතනදී ඔයාලා කැමති භාෂාවක් මෙතනින් දෙන්න පුළුවන්. සිංහල කියලා දීලා ඔයගොල්ලොන්ගේ ජංගම දුරකථන අංකය හෝ රියදුරු අංකය, රියදුරු අංකය නැමැති නම් ජංගම දුරකථනයේ බිංදුව නොමැතිව ඉතුරු ඉලක්කම් ටික මෙතනට යොදන්න ඕනේ. ඊට පස්සේ ඉදිරියට යන්න කියන්න දෙන්න. හරි, ඊට පස්සේ ඔයාලා ෆෝන් එකට OTP code එකක් එනවා. ඒ කෝඩ් එක දීලා ඔයාලට තියෙන්නේ මේ ගිණුම ඇතුළට යන්න තියෙන්නේ. හරි, ඔය විදිහට ගිණුම ඇතුළට යනවා. ඇතුළට ගියන් පස්සේ මෙතන පියවර 8ක් තියෙනවා. මේ පියවර 8 ඉදිරියට ලබා දෙන්න කොළ පාට බටන් එක යොදාගෙන පියවර 8ක් කියවලා ඉදිරියට යන්න තියෙන්නේ. ඔය විදිහට ගියන් පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඉරි කැලි තුනක් තියෙනවා. ඉරි කැලි තුන ටච් කරලා මෙතන හෝම් කියන බටන් එක සිලෙක්ට් කරන්න. එතකොට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේ වගේ හෝම් මැදිරියක්.